ජීවිතේ කිසි දෙයකට ඕනවට වඩා දඟලන්න එපා. ඔබට ලැබෙන්න තියෙන දේ කොහොමත් ඔබේ පස්සෙන් හඹාගෙන එනවා. ඇවිල්ලා ඔබට ඒක ලැබෙනවා. ඔබට නැති වෙන්න යමක් තියෙනම් කොහොමත් ඒක නැති වෙනවා. ඒ දේවල් වලට මේ අතට ලැබෙන්න දීලා මේ අතින් නැති වෙන්න දෙන්න. කිසි දෙයක් ගණන් ගන්න එපා. මම විශ්වාස කරන යමක් තියෙනවා මේ විශ්වයේ. අපි හැමෝම කර කියාගත්තු යම් කර්ම ගොඩක් අපේ පිටිපස්සේ තියෙනවා. අපි කොච්චර දැඟලුවත් නැටුවත් අන්තිමට අපිට ඒක උරුම වෙනවා. අපි කියන්නේ මේ ලෝකයේ කවුරුවත් දඟලන්න ඕනේ නෑ. හැමෝටම ලැබෙන දෙයක් හා නැති වෙන දෙයක් තියෙනවා. අපි ඒ දේ පිළි අරගෙන සතුටින් මුළු ජීවිතේම අප්පුඩි ගහ ගහ හිනා වෙවි කාලා බීලා සන්තෝෂෙන් හැමෝටම උදව් කරගෙන හැමෝටම යහපත කරගෙන ධර්මිෂ්ඨකම කරගෙන කාටවත් වෛර කරන්නේ නැතුව ඊර්ෂ්‍යාකම් කුහකකම් කරන්නේ නැතුව හැමෝටම උදව් කරගෙන බනින කෙනාටත් උදව් කරගෙන හොඳ කියන කෙනාටත් උදව් කරගෙන ජීවත් වුණාම අපි ප්‍රත්‍යක්ෂයට ළඟා වෙනවා.